ආයිබෝවන් කියලා පිළිගන්නවා Emoney concept YouTube channel එකට. channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම ස්තුතියි. ඔයා channel එකට අලුත් නම් channel එක subscribe කරලා අනිත් යාළුවන්ට දැනගන්න share කරන්න. අපි strategy ටිකක් මොකක් හරි follow කරද්දී ඒක කීප වතාවක්ම try කරලා බලන්න ඕනේ. ඉතින් මම මේ දවස් ටිකේම RSI එකකින් කරපු strategy ටික ඇත්තටම ගොඩක් වැඩ කරා. profit කරා. ඉතින් ඔයාලටම අද අලුත් ස්ට්‍රැටජි එකක් කියලා දෙන්න ආවේ. අපි බලමු මොකක්ද මේ ස්ට්‍රැටජි එක කියලා. මේක මිනිට් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් නෙමෙයි, මේක ටික් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. රයිට්, මුලින් මම මේ විදිහට සෙටින්ග්ස් ටික දා ගන්නවා. ඊට පස්සේ ට්‍රේඩ් කිහිපයක් දාලා මම ඔයාලට ස්ට්‍රැටජි එක කියලා දෙන්නම්. රයිට්, මම තමයි දැනට ලංකාවේ වැඩිම ෆ්‍රී ස්ට්‍රැටජි ගෙනලා තියෙන channel එක. ඔයාලා ප්ලේලිස්ට් එකක් දාලා තියෙනවා බලන්න. ස්ට්‍රැටජි 80 ගානකටත් වැඩිය ෆ්‍රී කියා දීලා තියෙනවා ඉස්සර ඉඳන්ම. දැන් තව දවස් කිහිපයකින් channel එකට අවුරුදු 3ක් වෙනවා. ඉතින් ඉන්න subscribers ප්‍රමාණය චුට්ටක් මදි. ඉස්සරහට යන්න support එකක් දෙන්න. මොකද මගේ ස්ට්‍රැටජි බලාගෙන තමයි ගොඩක් අය course කරන්නත් පස්සේ කාලේ පටන් ගත්තේ. මම තමයි කොරෝනා මුල කාලෙම වලට ස්ට්‍රැටජි කියලා දුන්නේ. රයිට්, ඒ වගේම community post දාලා තියෙනවා. ඔයාලගේ දැනුම වර්ධනය කරගන්න පුළුවන්. ඒවට vote කරන්න. ඒවට answers comment වල pin කරලා තියෙනවා ඊළඟ දවසේ. right, කතා කර ඇති අපි යමු අද strategy එකට. volatility 50 මම apply කරගන්නවා. ඊට පස්සේ මම apply කරගන්නවා මෙන්න මෙතන higher lower කියන option එක. ticks දාලා මම ticks minimum tick 5යි අපිට දාන්න බෑ. 5යි apply කරනවා. stake එක සාමාන්‍යයෙන් මම 10ක් තියනවා. ඉතින් lower purchase එකක් ගන්න නිසා return එක 16% වගේ තමයි මෙතනදී මම apply කරගෙන තියෙන්නේ. නමුත් 500 වගේ නිකන් දාගන්න. ඔයාලට වෙනත් ඒකට return එක වැඩි වෙලා තියෙනවා 18%ක්. right, අපි හිතමුකෝ අපිට මොකක් හරි investment එකකින් මොකක්ම හරි එකකින් අපිට 10ක් තිබ්බත් අපිට ඇතිනේ. හරි, අපි තව චුට්ටක් මේක වැඩි කරගමු. 12ක රිටර්න් එකක් තියෙනවා. අපි බලමු කොහොමද මේ ස්ට්‍රැටජි එක අපි යූස් කරන්න කියලා. මේකට තියෙන ඔයාට ඕන නම් chart එකක් අහලා support resistance එහෙම බලන්න පුළුවන්. නැත්නම් මෙතන chart කියන එක open කරගෙන මෙතන 1 minute එක වගේ දාගෙන candle එක, right, 1 minute වගේ දාගෙන බලන්න. දැන් මෙතන down වෙලා තියෙනවා market එක. right, candle එකක් හැදෙන අවස්ථාවක trade දාන්න ඉඳපුවා. හැදෙලා ඉවරනකන් ඉන්න. ඕල් trade එක දාලා පෙන්නන්න. අවධානයෙන් වීඩියෝ එක දිහා බලාගෙන ඉන්න. මම මුලින් trade එකක් දාලා ඔයාලට ඊට පස්සේ කියලා දෙන්නම් මේ දාන විදිහ. මේකට support resistance ගහන්න ඕනම කියලා එකකුත් නෑ. ඔයාලට ගහන්න පුළුවන්. අපි බලමු trade එකට enter වුණා. right, on profit වෙලා තියෙනවා. හරිද? දැන් අපි trade එකකට enter වෙද්දී මම දැන් මේ strategy වලට කියලා දෙන්නේ. trade එකකට enter වෙද්දී candle එක ඇදිලා ඉවරනකන් ඉන්නනේ. දැන් මෙයාගේ භාගයටදී දාන්නේ. දැන් මම මේ trade එක දැම්මේ market එක උපරිම අවස්ථාවට ගිහිල්ලා down වෙද්දිම තමයි දැම්මේ. මම දැන් තව trade එකක් දාලා වෙනවා. ඔයාලට අවබෝධය කරගන්න. දැන් market එක up වෙනවා. candle එක හැදිලා ඉවරයි. හරි, දැන් අපි මේ candle එකේ මොකක්ද වෙන්නේ කියලා බලමු. මාකට් එක පල්ලෙහාට එනවා නම් චුට්ටක් ඉස්සෙනකන් ඉඳලා දානවා. මාකට් එක අප් වෙනවා නම් උපරිම අප් වෙලා එකපාර ඩවුන් වෙදී දානවා. දැන් බලන්න මේක දැන් ඩවුන් වෙනවනේ. ට්‍රේඩ් එක දාන්නේ. මම ට්‍රේඩ් එක ගත්තේ ඇයි මාකට් එක ටිකක් උඩට ඉස්සුණා.
right ඔන්න ඒ ට්‍රේඩ් දෙකක් ප්‍රොෆිට් හරි ඉතින් මේක තව රිස්ක් එක ඔයාලට අඩු කරගන්න පුළුවන් 630ක් දැම්මොත් 111ක් වෙනවා right බලමු මේ කැන්ඩල් එක දැන් ආයෙ ට්‍රේඩ් දාන්න යන්න එපා එක කැන්ඩල් එකකින් එක ට්‍රේඩ් එකක් ගන්න එහෙමයි කියලා ඉනේන පාර ට්‍රේඩ් දාන්න තමයි මාකට් එක දිහා අනිවාර්යයෙන්ම බලන්න ඕනේ හරි ඔන්න ගොඩාක් ඩවුන් වෙනවා දැන් යට හරිය වගේ දින මාකට් එක දැන් මේ කැන්ඩල් එක හැදිලා ඉවරයි අපි ට්‍රේඩ් ගන්න දැන් මේකෙන් අපි ඊළඟට බලනවා මොකද්ද කරන්න පුළුවන් ඔන්න අප් වෙනවා හොඳට මාකට් එක අප් වෙනවා අප් වෙන්න දෙන්න කොහොම පරිම අප් වෙනවා මට බැලුවොත් මෙතන ලයින් එකක් ගියොත් ඒක වැඩි තියෙනවා බ්‍රේක් කරා ඔන්න ඩවුන් වෙනවා මම තව එක ට්‍රේඩ් එකක් දාලා වීඩියෝ එක ඉවර කරන්න නැත්නම් ඔයාලගේ කාලෙත් අපරාදේ චුට්ටක් ට්‍රේඩ් එක මම ගන්න පාරක් වුණා මොකද වොයිස් කරන්නත් ඕනේ රෙකෝඩ් කරන්නත් ඕනේ මම හිතන්නේ මේක වින් කරනවා කොහොමවත් රයිට් එහෙනම් ඔය විදිහට තමයි වීඩියෝස් ටික යන්නේ සහ අද ස්ට්‍රැටජි එක එහෙනම් channel එක subscribe කරලා තියාගන්න අපි ගිහිල්ලා එන්න හැමෝටම සුබ දවසක් වේවා